සාමාන්‍යයෙන් කියනවා අදත් අපේ YouTube channel එකත් එකතු වෙලා ඉන්නවා. ඉතින් අද අපි කතා කරන්නේ අපේ ෆිල්මෝරා ටීවී වලගේ තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ එකේ අපි කතා කරන්නේ අතරම කොහොමද අපේ green screen remove කරගන්නේ. ඉතින් මේ වෙනකොට ගොඩක් අය හොයන දේ තමයි කොහොමද green screen remove කරගන්නේ. ඉතින් මේකට ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ පාවිච්චි කරනවා නැත්තේ Adobe Premiere වගේ software එකක්. ඉතින් අද අපි කතා කරන්නේ ෆිල්මෝරා 9 වලින් කොහොමද green screen එක ඉවත් කරගන්නේ කියලා. ඉතින් අපි වැඩි කතා කරමු ඉක්මනටම අපේ වීඩියෝ එක. හරි මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මුලින්ම මම මෙතන වීඩියෝ එකක් ඇඩ් කරගෙන තියෙනවා. ඉතින් අපි මේ වීඩියෝ එකේ තමයි green screen remove කරන්න හදන්නේ. ඉතින් ඇත්තටම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන දැන් මම මේ වෙනකොට හදාගත්ත ෆොටෝ එකක් තමයි. ඉතින් ඇත්තටම ෆොටෝ එකක් දාලා මම කලින් green screen හදාගෙන තියාගත්තා. ඉතින් ඔයාලට ගන්න තියෙන පොඩිම පොඩි දේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මිනිස්සෙක් වගේ ෆොටෝ එකක් තියෙනවා. ඉතින් පොඩි තිරයක් වගේ ඔප්ෂන් එකක්. ඉතින් මම මේක ගැන කලින් වීඩියෝ එකකට කතා කරලා තියෙනවා. ඉතින් අපි all features ගැන කතා කරා. එතකොට මේක ගැන කතා කරලා තියෙනවා. ඉතින් අපිට කරන්න තියෙන මුලින්ම මෙන්න මේ ඔප්ෂන් එක මේ විදිහට ක්ලික් කරලා මේක ඇතුළට යන්න. ඉතින් ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යා මූලිකවම අපේ තියෙන වීඩියෝ එකේ කොළපාට කොටස අයින් වෙනවා. ඉතින් මීට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන දැන් අපිට මේ පෑනක් වගේ ඔප්ෂන් එකක් දීලා තිනවා. ඉතින් මේ පෑනක් වගේ ඔප්ෂන් එක මේ විදිහට එකපාරක් ක්ලික් කරලා ආය යන්න ඔයාගේ වීඩියෝ එකට. හරි ඉතින් මේ විදිහට වීඩියෝ එක ක්ලික් කරන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අපිට ඕන පාට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් අපි මේ විදිහට කොළපාට ටික සිලෙක්ට් කරගත්ත පස්සේ ඔටෝමාට බලා ගන්න පුළුවන් අපේ green screen ටික remove වෙලා තියෙනවා. හරි මේක මම මේ විදිහට තවත් ෆොටෝ එකක් කරන් පෙන්නන්න. ඉතින් මම මෙතෙන්දී අරගත්තේ පිටිපස්සේ නිල් පාට තිරයක් තියෙන එකක්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙනකොට මේක මීම් ටෙම්ප්ලේට් එකක් විදිහට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකේ කොහොමද මේ නිල් පාට කොටස අයින් කරන්නේ කියලා තමයි මම කතා කරන්නේ. ඉතින් ඇත්තටම මේ නිල් පාට කොටසත් අර විදිහට ඔයාලට පුළුවන් මේ විදිහට කලර් එක සිලෙක්ට් කරලා ඉවරලා නිල් පාට කොටස අයින් කරලා දාන්න. ඉතින් නිල් පාට කොටස අයින් කරාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ටිකක් ස්මූත් ගතිය අඩු වෙලා වගේ තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් පල්ලෙහා මේ තියෙන ඔප්ෂන් ටික පාවිච්චි කරලා ඔයාගේ ෆොටෝ එක මේ විදිහට කැමති විදිහට ඇඩ්ජස්ට් කරගන්න. ඉතින් මම මේ විදිහට ටිකක් ස්මූත් එක මේ විදිහට ටිකක් අඩු වැඩි කරලා පෙන්නන්නම්. ඔයාලට එතකොට බලා ගන්න පුළුවන් අපේ green screen එහෙම නැත්නම් මේකේ විදිහට blue screen එක අයින් කරාන් පස්සේ අපිට ඕන විදිහට අපේ අදාළ කොටස ස්මූත් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ සරල ටිප් ටික ෆලෝ කරලා ඔයාලට පුළුවන් ෆිල්මෝරා වලින් green screen remove කරගන්න. හරි මේ වීඩියෝ එක මම like කරන්න කමෙන්ට් කරන්න share කරන්න මතක් කරන්න ඔයාලට දැනගන්න. ඒ වගේම තාත්තා පෙරතුරු ගාවට ඉන්නවනේ අපි subscribe කරලා දාන්න. බෙල් එකෙන් click කරලා notification all ආදියා කරතු. ඔයාලට බලන්න පෙරතුරු ගාවට ඉතින් තාත්තාට දෙකම බලන්න. සමගරන සුබදා